ආයුබෝවන්. ඉතින් මෙන්න මේ වයසේ කුකුල් පැටව් ඕන නම්, ගම් කුකුල් පැටව්, ගම් කිකිලි පැටව් ඕන නම් අපට කතා කරන්න. ඉතින් හොඳ කුකුල් පැටව් ටිකක් ඉන්නවා. හොඳ කිකිලි පැටව් ටිකක් ඉන්නවා. මේ බලන්න. එතකොට ලොකු කට්ටියක් ඉන්නවා. ඔයාලට අවශ්‍ය කරන කට්ටිය අපිට දෙන්න පුළුවන්. ඉතින් අර සත්තු හොඳට ඇවිදලා කාලා හොඳට පුරුදුයි මෙයාලට. එතකොට අපි දැන් පොඩි පැටව් ගෙනත් දාපුවහම මේ ගානට ලොකු කරගන්න ගොඩක් මහන්සි වෙන්න ඕන. ඔයාලට මේ වයසින් අරන් යනවා කියන්නේ කිසිම හානියක් මේ සත්තුන්ට වෙන්නේ නෑ. මේ සත්තු හොඳට හැදිලා ඉන්නේ දැන්. ඉතින් මේ සත්තු අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අපට කතා කරන්න. මේ ඔය මේ යාලට හදපු කූඩේ මැට්ටෙන් හදලා තියෙන්නේ. මෙන්න මේ වගේ කූඩයක් මං හදලා තියෙන්නේ. මේ කූඩෙත් ඉන්නවා සත්තු අඩු වියදමෙන් තමයි කරගෙන යන්නේ. මේ සත්තු හොඳ නිරෝගීව ඉන්නවා. මේ ඉතින් මේ සත්තු අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මං නම්බර් එක දාලා තියෙනවනේ. ඒ නම්බර් එකට කෝල් එකක් දෙන්න..